අද වීඩියෝ එකකින් පෙන්වන්නේ මෙන්න මේ කාඩිගන් එකේ අත ගුතාගෙන මෙන්න මේ රිබ් එක ගුතා ගන්න හැටි. එහෙනම් අපි බලමු මේක කරගන්නේ කොහොමද කියලා. දැන් මේ අත දැන් මෙතන ඉඳන් මම ගොතන්නේ අත දැන් ගොතලා ඉවරයි. මෙතන ඉඳන් මෙතෙන්ට තමයි යන්නේ. මෙතෙන්ට මම ගත්තා අඟල් 18ක්. උන්ට පේනවා ඇති මෙතන ඉඳන් මෙතෙන්ට අඟල් 18ක් තියෙනවා. මෙතෙන්ට අඟල් 18ක් තියෙනවා. එතෙන්ට එම තියෙනවා. දැන් මම පෙන්නන්නම් මේ ඩයග්‍රෑම් එකෙන් මේකෙන් පෙන්වන්නට වඩා ලේසි කොහොමද කියලා. දැන් අපි ගොතා ගත්තාම මෙහෙම තමයි එන්නේ. දැන් මේ පිටිපස්ස මේක තමයි උරිස. මෙතන තමයි දැන් අත එන්නේ. දැන් අපි මෙහෙමම මේක ගොතාගෙන යන්න ඕනේ. දැන් මම මෙතනුයි එක සමානව මේ වෙන් කරගෙන තියෙන්නේ. දැන් මේ පැත්ත මම ගෙතුවානේ. දැන් මම ඔයගොල්ලන්ට මේ පැත්ත පෙන්නන්නම්. දැන් මෙතන ඉඳන් මෙතනට මංගල් 18ක් ගත්තේ. අඟල් 18ක් ගන්නකොට මම මේකේ ගේජ් කවුන්ට් එක ගත්තොත් මේක පෙන්නනකොට මෙතන අඟලකට ස්ටිචස් 18ක් තියෙනවා. මේ අඟලකට ස්ටිචස් 6ක් තියෙනවා මේ අතට. මේ අතට අඟලකට ස්ටිචස් 6යි. මෙහෙම ගත්තාම අඟලක් ගත්තාම මේකට ගණන් කරලා මෙතන ඉඳන් මෙතෙන්ට අඟලක් ගණන් කරලා ගත්තාම ස්ටිචස් 6යි. හැබැයි ඒ වගේම රෝස් තියෙනවා. රෝස් කියන්නේ දැන් අපි ස්ටිචස් කියන්නේ මෙන්න මේ අතට තියෙන ඒවා. මෙහෙම පේලි ගන්න තමයි මේවා ස්ටිචස්, මේවා රෝස්. මෙහෙම යන්නේවා රෝස්, මෙහෙම යන්නේවා ස්ටිචස්. මේ අඟලකට ස්ටිචස් කීයද? මේ පැත්තට අඟලකට ස්ටිචස් කීයද? එහෙමයි අපි ගන්නේ. රෝස් වලින් තමයි මේක ගන්නේ. රෝස් කීයක් අඟලකට එනවද? ස්ටිචස් කීයක් එනවද කියලා. දැන් මම මෙතන ඉඳන් මෙතනට මේ පැත්තට ගන්න ඕන මට අඟල් 20ක්. මෙතනට මගේ මෙෂර්මන්ට්ස් අනුව මට මේ ටික ගන්න ඕනේ. මේ උස අතේ උස මෙතන ඉඳන් මෙතනට අඟල් 20ක් මම ගන්න ඕනේ. එතකොට මට මේ අඟල් 20 ගන්න රෝස් යනවා. එතකොට අඟලකට තියෙන රෝස් 5යිනේ. එතකොට මට මේ අඟල් 20ට එනවා රෝස්. අඟල් 20කට රෝස් 100ක් එනවා. හරි. රෝස් 100ක් යනවා අඟල් 20කට. ඒ කියන්නේ මේ අතට මම රෝස් 100ක් කරගෙන යන්න ඕනේ. ඊට පස්සේ දැන් මගේ මෙතන දැන් අත මෙතන උගල පැහැදිලි ඇති. දැන් මේ අත කිව්වහම මේක අපි කෙලිම කුටුවක් ගන්න නැහැනේ. උගන්ට ඕන කුටුවක් ගන්න ලේසි. මම මෙතන පොඩ්ඩක් අඩු කරනවා. ඒ කියන්නේ මෙතන අඟල් 12කට තමයි මේ අත ගන්නෙ. 12ක් අඩු කරන. මෙතන තියෙන අඟල් 18ක් පළලයි. මේ අතේ මෙතනට එනකොට අඟල් 12කට ගන්නවා. ඒ කියන්නේ ස්ටිචස් අඟල් 6ක ප්‍රමාණයක් අඩු කරනවා. එතකොට මම ගණන් කරගන්න ඕන ස්ටිචස් කොච්චරක් අඩු කරනවද කියලා අඟල් වලට. දැන් මේ අඟලකට මෙතන ඉඳන් මෙතනට ස්ටිචස් එක අඟලකට තියෙනවා ස්ටිචස් 6ක්. ඒ වගේම මෙතන අඟල් 18ට ස්ටිචස් තියෙනවා 108ක්. 108න් ඒ කියන්නේ 18 වැඩි කිරීම 6යි. දැන් මට මෙතන අඟල් 6ක් අඩු කර ගන්න ඕනේ. අඟල් 6ක් අඩු කරනවා කියන්නේ අඟල් 6කට ස්ටිචස් 36යි. කියන්නේ අඟලකට 6යි. අඟල් 6කට ස්ටිචස් 36ක් අඩු කර ගන්න ඕනේ. කියන්නේ මෙතනට එනකොට තියෙනවා ස්ටිචස් 36 මෙතන 36 නේ. මෙතන ඉඳන් මෙතනට එනකොට 36. මම මෙතන ඔයගලන්ට ආයෙ ඇඳලා පෙන්නුවොතින් අත මෙහෙම මේ අතේම එක පැත්තක් අඳින්නම්. මේ පැත්තයි මේ පැත්ත පැති දෙකනේ. මෙතන ඉඳන් මෙතනට තියෙනවා ස්ටිචස් දැන් 108යි. මම හිතනවා පැහැදිලි ඇති කියලා. මෙතනට එනකොට මට ස්ටිචස් කීයක් අඩු කරන්න ඕනද? ස්ටිචස් 36ක්. ඒ කියන්නේ මෙතනින් ස්ටිචස් 18ක් අඩු කරන්න ඕනේ. මෙතනින් මේ පැත්තෙන් ස්ටිචස් 18ක් අඩු කරන්න ඕනේ. හරි. මෙතන ඉඳන් මෙතනට එනකොට දැන් මෙතන 108 තියෙන එක 18ක් අඩු කරගෙන එන්න ඕනේ. මේ 36ක් අඩු කරන්න ඕනේ. මේ පැත්තෙන් 18යි. يعني මෙතන කෙලවරින් එහෙම. දැන් මෙතන ස්ටිචස් 100ක් යනකොට මට අඩු කරන්න ඕනේ ස්ටිචස් 18ක්. එතකොට මට ආසන්න වශයෙන් يعني දැන් ස්ටිචස් රෝස් 100කදී 18ක් අඩු කරන්න ඕනේ. මම මේක නිකන් 20ක් කියලා දල වශයෙන් ගත්තොත් ඒ කියන්නේ එක රෝ එකකට එක අඟලකට මේ අඩු කරන්න ඕනේ ස්ටිච් එකක්. දැන් මම මේක 18 වුණාට මම මේක දල වශයෙන් ගන්නවා 20යි කියලා මට මේ බෙදා ගන්න පහසු වෙන්නේ.
ස්ටිචස් එකක් දෙකක් එහෙම වුණාට ප්‍රශ්නයක් නෑ මෙතන යටින් එහෙම ලොකු හිරවීමක් එන්නේ මොකෝ අඟල් මෙතනට එනෝනේ අඟල් 12ක් අපි අත අඟල් 12 පල්ලනේ මම 20ක් කියලා ගත්තොතින් කියන්නේ 40ක් අඩු වෙනවා කියන්නේ අඟලකට අඩු වෙන්න එක මේ කියන්නේ අඟලකට එක ස්ටිච් එක ගානේ අඩු වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මේ අතට යන මේ ස්ටිච් එක තියෙන්නේ මේ අඟලක් යනකොට මෙහෙම අඟලක් කරගෙන යනකොට මේ අතට මෙතන ඉඳන් මෙතනට අඟලයි නම් මෙතනට එනකොට එක ස්ටිච් එකක් අඩු කරනවා. ආයි තව අඟලක් යනකොට මෙතනින් තව එක ස්ටිච් එකක් අඩු කරනවා. එහෙම තමයි යන්නේ. එතකොට අඟලකට එක ස්ටිච් එකයි අඟල් 20කට අඟල් 20ක් කියන්නේ මේ දුර 20කට අඩු වෙන්න ඕනේ ස්ටිචස් 20ක්. හරි ස්ටිචස් 20යි අඩු වෙන්න ඕනේ එක පැත්තක් ගැන මම මේ කතා කරන්නේ. කියන්නේ මේ 20 ස්ටිචස් 20ක් අඩු වෙන්න ඕනේ. හරි ඒ හින්දා අඟලකට තියෙනවා මට එක අඟලකට රෝස් 5ක් තියෙනවා. ඒ කියන්නේ හැම පස්වෙනි රෝ එකේ every fifth row එකේ එක ස්ටිච් එකක්. ඒ කියන්නේ මේ පැත්තෙන් එකයි මේ පැත්තෙන් එකයි අඩු කරගෙන යන්න ඕනේ. එහෙම අඩු කරනවා කියන්නේ ස්ටිච් මේ කෙලවරේදී ස්ටිච් දෙකක් එකට මේ ක්‍රොෂේ කරනවා. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්නේ නැති කියලා මම මොකද්ද කියන්නේ කියලා. ඒ හැගේ මෙහෙම මේ බලන්න ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් මම මේ අඟලකට එකක් වගේ වෙන්නේ මෙහෙම අඩු වීගෙන ගිහින් තියෙයි. මම දැන් මෙතන නූල කඩලා අයින් කරා මේ පැත්තේ. මේ පැත්තේ නූල කඩලා අයින් කරා. දැන් මම මෙතනට ගිහිල්ලා මෙතනින් ආයි ස්ටාර්ට් කරනවා. දැන් මම ස්ටිච් එක දාන්න පටන් ගන්න මෙතන මේ කන පිට පැත්තෙන්. මොකෝ අපි හැමතිස්සෙම සිංගල් ක්‍රොෂේ රෝ එක ගියේ මේ අතරනේ. මේ මෙතනින් මේ පැත්තෙන් මේ පැත්තට එන්න එපා. මේක තමයි හොඳ පිට. කන පිට පැත්තෙන් තමයි අපි සිංගල් ක්‍රොෂේ එක හැමතිස්සෙම පටන් ගත්තේ. ඒ නිසා පළවෙනි එක කියලා අපි ඉස්සෙල්ලා ස්ටිච් මාර්ක් මේකේ පස්වෙනි එකේ තමයි අපි අඩු කරන්නේ. ඉතින් පළවෙනි එක කොහොම මාර්ක් කරගෙන මේ විදිහට මේ ටික දාගෙන මේ කෙලවරටම යන්න. ඒ කෙලවරටම ගිහිල්ලා ඉස්සෙල්ලා වගේම මේ පැත්තට එන්න මෙහිම දෙවෙනි එක එනකොට දෙවෙනි එක මාක් කරන්න. ඊට පස්සේ හතරවෙනි එක ඇවිල්ලා පස්වෙනි එක පටන් ගන්න පුළුවන්. මම පෙන්නන්නම් කොහොමද අපි මේ අඩු කරන්න කියලා එක ස්ටිච් එකක්. එතනට අහම මම පෙන්නන්නම්. දැන් මම මෙතන රෝ 5ක් ගෙතුවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. අඟලක් ඇවිල්ලා තියෙනවා මම දැන් තමයි තියෙන්නේ. මම පළවෙනි අඟලවන් දෙකේ ඉඳන් පෙන්නුවා තියෙන්නේ. මෙතන පේන්නේ. මෙතනින්ම ගමුකෝ. මෙතන ඉඳන් මෙතනට මේ අඟලක් ගෙතිලා තියෙන්නේ. දැන් මේ අඟල ගෙතුවට පස්සේ දැන් මම මේ අඩු කරන්න ඕනේනේ මේ ස්ටිචස් ටික. දැන් මේක මෙහෙමනේ යන්නේ. දැන් මම පෙන්නන්නම් අඩු කරන විදිහ. මම අඩු කරන්නේ දැන් මේ පැත්තට යනවා සිංගල් ක්‍රොෂේ. දැන් මේ පැත්තට මම ෆ්‍රන්ට් පෝල් ඩබල් ක්‍රොෂේ කරගෙන ආවා. ඊට පස්සේ මේ පැත්ත රෝ එක මම යන්නේ සිංගල් ක්‍රොෂේස්නේ. ඒ සිංගල් ක්‍රොෂේස් යනකොට තමයි මම ඒක අඩු කරන්නේ. මම අඩු කරන්නේ ඉස්සෙල්ලා අපි නෝමල් කරන විදිහට මෙහෙම අරගෙන එකක් ගන්නවා ඊළඟ එක මෙහෙම ගන්නවා. මේ දෙක එකට කරලා තමයි අපි අඩු කරන්නේ. දැන් මම මෙතනදී එකක් අඩු වුණා. ඊට පස්සේ එකේ ඉඳන් මම මෙහෙම දිගටම කරගෙන යනවා. කරගෙන ගිහිලා මේ සිංගල් ක්‍රොෂේස් දාගෙන ගිහිල්ලා මේ කෙලවරට ආවහම මේ කෙලවර දෙකක් එකට ගොතනවා. ඊට පස්සේ අපි දැන් මේ දෙපැත්තෙන් එකක් අඩු වුණා. ඊට පස්සේ අපි නෝමල් විදිහට ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේ කරගෙන යනවා. ඊට පස්සේ ආයි එහෙම රෝස් පහක් යන්න ආයි පස්වෙනි රෝ එකේ ආයි එකේ ඉඳන් පටන් ගන්න. දැන් මෙතන මේක එක කියලා මේ පස්වෙනි එක. ඊට පස්සේ මේ පැත්තේ මේක එක කියලා ගණන් ගන්න එපා. ආයිතරයක් මේ මෙතනින් දැන්
මේ පැත්තට ගිහිල්ලා මං කියනකොට පැහැදිලිද දන්නේ. දැන් මේ පැත්තට යනවනේ මේ පස්වෙනි රෝ එකනේ පස්වෙනි රෝ එක මේ පැත්තට ගිහිල්ලා මේකෙදි ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රෝෂේ එක මේ පැත්තට දාගෙන ඇවිල්ලා ඊළඟට ආයි මෙතන ඉඳන් පටන් ගන්න ඊළඟ ඒක දැන් 6 කියලා ගණන් ගන්න එපා ඒක ඊට පස්සේ 5 ඉඳන් මොකෝ 5න් 5ට යන්නේ එතකොට ලේසි ඔයගොල්ලන්ට මොකෝ නැත්තම් මේක මේ පැත්තට 6 මේ පැත්තට ඇවිල්ලා ආයිම් පැත්තට යනකොට 7 එහෙම ආවහම මේක පැටලෙනවා ඔයගොල්ලන්ට මං ඒ පැටලෙන එක නවත්තන්න තමයි මං කියන්නේ 6 මේ පැත්තට එන්න ඊට පස්සේ ආයි මෙතන ඉඳන් 7 වෙනි එක පළවෙනි එක විදිහට ආයි ගන්න පළවෙනි එකේ ඉඳන් ආයි 1 2 3 කියලා ගිහිලා ආයි 7 වෙනි එක නෙමෙයි 7 වෙනි එක තමයි පළවෙනි එකට ගන්න ඕනේ. ඊට පස්සේ ආයි 1 2 3 4 කියලා පස්වෙනි එකට එනකොට ආයි ඔයගොල්ලන්ට හම්බ වෙන්නේ මෙන්න මේ ෆ්‍රන්ට් ෆෝල්ඩර් මේ සිංගල් ක්‍රොෂේ රෝ එක. එහෙම ගියාම ඔයගොල්ලන්ට ලේසි මොකෝ එතකොට හැමතිස්සෙම මේ ඔඩ් නම්බර් එක හම්බ වෙන්නේ මේ මෙන්න මේ සිංගල් ක්‍රොෂේ එකට. මේ මං හිතනවා ඒක පැහැදිලි වෙන්නේ නැති කියලා. එහෙම අඩු කර ඊට පස්සේ ආයෙ අඟලක් ගොතනවා ආයෙ අඩු කරන කියන රෝස් 5 ගිහිල්ලා. එහෙනම් මං මේ ටික කොහොම ගොතලා ඔයගලන්ට පෙන්නන්නම්. ඒගොල්ලන්ට පේනවා ඇති මම මේකේ රිබ් එකත් ගොතා ගත්තා. මේ රිබ් එක අඟල් දෙකකට කිට්ටු වෙන තියෙන රිබ් එකක්. මේක ගොතාගෙන මේ රිබ් එක ගොතාගත්තාම මෙන්න මේ විදිහට මේකත් හොඳට ස්ට්‍රෙචි. දැන් මම ඔයගලන්ට පෙන්නන්න යන්නේ මම මේකෙත් මගේ මේ එක අතක් ඉවරයි. මම ඊළඟ අත කරන්න යන්නේ. ඊළඟ අතේ සම්පූර්ණ අත ඉවර කරගත්ත මට ඕන උසට. දැන් මම කරන්න යන්නේ මේකේ රිබ් එක ගොතන හැටි ඔයගලන්ට කියා දෙන්න. දැන් මම මෙතන ඉවර කරා. දැන් මම හොඳ පැත්ත තමයි තියෙන්නේ. හොඳ පැත්තෙන් පටන් ගන්නෙ. මම මේකේ මුලින්ම මම මෙතනදි ගත්තා චේන් 15ක්. මේ චේන් එක ගොතනකොට අපි මෙතන සිංගල් මොනවද ඒකට කියන්නේ ස්ලිප් ස්ටිච් ඔක්කොටම දාන්නේ. මේ දාලා තමයි මේ රිබ් එක ගොතා ගන්න ඉස්සලාම මම ගන්නවා චේන් 15. මේ චේන් ගොඩක් තදට ගන්නෑ චූට්ටක් විතර ලූස් එකට ගන්නෙ. 2යි 3යි 14යි 15යි මේ 15 ගත්තාම මට පේනවා ඇති මේ ටිකක් අඟල් 2.5 විතර දිගට ඉන්නේ. නමුත් මේක මෙහෙම කරගෙන යනකොට චුට්ටක් විතර ඇකිලෙනවා. ඒ ගැනත් කල්පනාවෙන් කරන්න ඕගොල්ලෝ චූටි කෑල්ලක් කරලා බලන්න කොච්චරක් මේවා ඕනේද කියලා. දැන් මම 15ක් ගත්තට මම පළවෙනි ස්ටිච් එක අතහැරලා දෙවෙනි ස්ටිච් එකෙන් තමයි පළයට කරලා වෙන්න. දෙවෙනි ස්ටිච් එකෙන් තමයි මම දැන් මේක පළවෙනි එක දෙවෙනි ස්ටිච් එකට ගිහිල්ලා මෙහෙම ස්ලිප් ස්ටිච් එකක් දානවා. ඒ ස්ලිප් ස්ටිච් දානකොටත් ගොඩාක් අදින්නේ ටිකක් බුරුලට වගේ. ඒ කියන්නේ වෙන්දරත් වඩා බුරුලට අපි සාමාන්‍ය ගන්නට ගන්න මේකෙදි පොඩ්ඩක් බුරුලට ගන්න නැත්තම් ඒක මේ මේ තද වුණාම මේක කරන්න අමාරුයි. මෙහෙම කරලා ස්ලිප් ස්ටිච් එකක්. ඊට පස්සේ ඊළඟ එකට යනවා. මේක මෙහෙම මේ චුට්ටක් ලොකුවට වැදලා ගන්න 2යි. මේව ගණන් කරන්න. මෙතන 14ක් එන්න ඕනේ. 3යි 4යි 5යි 6යි 13යි 14යි 14 වෙනි එක තමයි මේක ලාස්ට් එක. හරි 14යි. දැන් අපි මෙතන මේ ඔයගලන්ට පේනවා ඇති අපි දැන් මෙතන ඉන්නේ පටන් ගත්තේ. දැන් මේක තමයි දෙවෙනි එක. මේකට ගිහිල්ලා ස්ලිප් ස්ටිච් එකක් මෙහෙම දානවා. මේ මගේ ස්ලීව් එක. ඊළඟට දෙවෙනි එකටත් ගිහිල්ලා ඔයගලට පේනවා ඇති දෙවෙනි එකටත් ගිහිල්ලා මෙහෙම ස්ලිප් ස්ටිච් එකක් දානවා. දැන් මෙතන මම මගේ ස්ලීව් එකේ දෙකක් දැම්මා ස්ලිප් ස්ටිච්.
දැන් මම මේ අතට අරගන්නවා. මේ අතට අරගෙන පොඩ්ඩක් දැන් මේ අතට අරගෙන දැන් මම මේ ටික යනවා. ඔයාලන් දන්නවා දැන් මේ ස්ටිච් දෙක මම මේ ස්ලීව් එකේ දාපු එක මම යන්නේ එතකොට තුන්වෙනි එකට. මෙතන මේ දෙක අතහැරලා මොකෝ මේ දෙක තියෙන්නේ මගේ ස්ලීව් එකේනේ මට ඕනේ මෙතන මේ මොකක්ද එකට කියන්නේ ඔය එක හදාගන්නනේ. හරි දැන් අපි මෙන්න මේක කරන්න බැලුවහම මේකත් මෙන්න මේ V shape එක පේනවා ඇති මෙහෙම දෙක. මේකෙත් මෙන්න මේ back loop එකට ගිහිලා තමයි මම දැන් ඊළඟට single crochet එක slip stitch එක දාන්නේ. මෙහෙම ඒ back loop එකට යනවා ආයි දානවා. ආයි යනකොට ආයි count කරන මෙතන 14ක් එන්න ඕනේ. 1යි පළවෙනි පේරී තමයි කරනකොට ටිකක් මේ පේන්නේ නැති ගතියට එන්නේ ඊට පස්සේ ඒවා හරියනවා 2යි 3යි 4යි මේ විදිහට මේ කෙලවරට නිකන් යන්න 5යි 13 වෙනි එක මේ ලාස්ට් එක 14 14වෙනි ස්ලිප් ස්ටිච් එක. ඊළඟට ආයි මෙතන එක චේන් එකක් දානවා. ආයි ඒගොල්ලන්ගේ වර්ක් එක හරවලා දැන් මෙතනට වෙනකන් ආයි යන්නේ මේක චේන් එක දැම්මම පළවෙනි එක අතාරිනවා. ආයි මේකෙත් බෑක් ලූප් එක. මේ බෑක් ලූප් එකෙන් ආයි දාගෙන යන්නේ මේ විදිහට ස්ලිප් ස්ටිච් 14. දැන් මෙතෙන් දාගෙන යනකොට ඇත්තටම ලේසි ඉස්සෙල්ලා එකට වඩා 2යි 3යි 14යි. දැන් මම දාගත්ත ස්ටිචස් 14 දාගත්ත. දැන් ඉස්සෙල්ලා වගේම ආයි මේකට නෙමෙයි මේ මං ඉන්න එකනේ ඊළඟ එක කියන්නේ මේකට තමයි ආයි ස්ලිප් ස්ටිච් එක දාන්නේ. ඊළඟ එක ස්කෙන් ස්ලිප් ස්ටිච් දෙකක් දානවා මගේ අතේ. ඊට පස්සේ ආයි මේක මෙහෙම අනිත් පැත්තට හරවලා ආයි මේ විදිහට කියන්නේ මේ පළවෙනි දැන් මේ දෙක අතහැරලා මෙතන ඉඳන් ස්ලිප් ස්ටිච් 14 දානවා ආයි එකක් දානවා හැරෙනවා මේ විදිහට මේ අනික් අත මේ අතේ වගේ මම මේ කාඩිගන් එකේ ඉතුරු කොටස් ටික ඊළඟ දවසේ පෙන්නන්නම්. එහෙනම් අපි ඊළඟ දවසේ හම්බ වෙමු. See you. Bye bye.